සද්ද අනුව ලයිට් වල වර්ණය වෙනස් වෙනවා. ඉතින් ඔයාලා දැකලා ඇති සංගීත සංග වගේ ස්ථානවල මෙන්න මේ වගේ එක එක විදිහේ ලයිට් පාවිච්චි කරලා තියෙනවා අලංකාර හදු සඳහා. ඉතින් මේවා එළදපොලේ ගන්න ගත්තේ ටිකක් මීල වැඩි. මම අද වීඩියෝ කරන් ගලා තියෙන්නේ ගෙදරදීම ඉතාමත් සරලව මේ වගේ උත්සව අවස්ථාවලට පාවිච්චි කරන්න පුළුවන් විදිහට හදාගන්න ලයිට් පරිපථයක් තමයි දරන් ගලා තියෙන්නේ. මේක සද්දරණු ක්‍රියා කරන ලයිට් එකක්. ඉතින් අපි යන අද වීඩියෝ එකට. ඉතින් මේ පරිපථය හදන්න අපිට මෙන්න මේ උපකරණ ටික අවශ්‍ය වෙනවා. ඔයාලට පේනවා ඇති LED එක ගත්තට පස්සේ මේක අග්‍ර දෙකක් තියෙනවා. මේකේ එකක් දෙයක් අනික් අග්‍රයට පොඩ්ඩක් දිගින් වැඩි කියලා පැහැදිලිව පේනවා ඇති. ඉතින් මේ දිගින් වැඩි අග්‍රය තමයි LED එක ධනාග්‍රය. දිගින් අඩු අග්‍රය ඍණාග්‍රය. දිගින් වැඩි අග්‍රය ටික ධනාග්‍රය ටික එක පැත්තකටත් ඍණාග්‍රය ටික තව පැත්තකට දෙන විදිහට සම්බන්ධ කරගන්න ඕනි. කියන්නේ LED 6ෙම ධනාග්‍රය ටිකටයි ඍණාග්‍රය ටික එකට සම්බන්ධ කරගන්න ඕනි. මම මේ විදිහට රොබෝට් කැල පාවිච්චි කරලා ඒ බල්බ් ටික පාස් කරනවා. D400 ට්‍රාන්ස්ෆර් එකේ අග්‍ර පිටින්නේ මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට D400 ට්‍රාන්ස්ෆර් එක ගත්තට පස්සේ දැන් අපි මේ පාස් කරගත්ත LED ටිකේ ඍණාග්‍රය මේ විදිහට ට්‍රාන්සිස්ටරේ මැද පින් එක නැත්තම් කලෙක්ටර් පින් එකට පාස් කරගන්න ඕනි. දැන් මේ විදිහට C820 ට්‍රාන්සිස්ටර් එකේ වම් අත පැත්තේ පින් එක D400 ට්‍රාන්සිස්ටර් එකේ දකුණු අත පැත්තේ පින් එක නැත්තම් බේස් පින් එකට පාස් කරගන්න ඕනි. මෙන්න මේ ආකාරයට C820 ට්‍රාන්සිස්ටරේ වම් අත පැත්තේ පින් එක නැත්තම් එමිටර් පින් එක D400 ට්‍රාන්සිස්ටරේ බේස් පින් එකට පාස් කරගන්න ඕනි. මෙන්න මේ ආකාරයට අපි දැන් පාස් කරගත්ත C820 ට්‍රාන්සිස්ටර් එකේ මැද පින් එක එහෙම නැත්තම් කලෙක්ටර් පින් එකට 82 ඕම් රෙසිස්ටර් පාස් කරගන්න ඕනි. මෙන්න මේ විදිහට ඒ 82 ඕම් රෙසිස්ටරේ ඉතුරු අග්‍රයට අපි හදාගත්ත LED වල ධනාග්‍රය පාස් කරගන්න ඕනි. දැන් මෙන්න මේ විදිහට මේ C820 ට්‍රාන්සිස්ටරේ බේස් පින් එකට අපි අනිත් 820 ට්‍රාන්සිස්ටර් එකේ මැද පින් එක නැත්තම් කලෙක්ටර් පින් එක මේ පාස් කරගන්න ඕනි. දැන් මේ විදිහට අපි දෙවෙනියට පාස් කරගත්ත ට්‍රාන්සිස්ටර් එකේ මැද පින් එකේ සිට දකුණු පැත්තේ පින් එකට ඒ කියන්නේ කලෙක්ටර් පින් එකේ සිට බේස් පින් එකට මේ විදිහට 220 කියන රෙසිස්ටර් පාස් කරගන්න ඕනි. දැන් මෙන්න මේ ආකාරයට අපි 220 කියන රෙසිස්ටර් පාස් කරගත්ත ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් පින් එකේ සිට මෙන්න විතර අපි හදාගත්ත LED එක ධනාග්‍රය පාස් කරලා ස්ථානෙට මේ විදිහට 18 ක රෙසිස්ටර් පාස් කරගන්න ඕනි. දැන් මෙන්න මේ විදිහට මේ දෙවෙනි ට්‍රාන්සිස්ටරේ බේස් පින් එකට 4.7 UF කැපැසිටර් එකේ ධනාග්‍රය මෙන්න මේ විදිහට පාස් කරගන්න ඕනි. මේ විදිහට 4.7 UF කැපැසිටර් එකේ ඍණාග්‍රය සිට අපි මේ LED වල ධනාග්‍රය පාස් කරගත්ත ස්ථානෙට මේ විදිහට CI කියන රෙසිස්ටර් පාස් කරගන්න ඕනි. මේ විදිහට කන්ඩෙන්සර් මයික් එක අතර පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ මෙන්න මේ විදිහට මේ එක අග්‍රයක තින්දන් ඉරි කැලි වගේක් කියන ට්‍රැක් වගේක් ගිහලා තියෙනවා බොඩියට. ඒ කියන්නේ මේ ඇලුමිනියම් පාට කවර් ඒක තමයි කන්ඩෙන්සර් මයික් එකේ ඍණාග්‍රය. ඊටු අනිත් අග්‍රය ධනාග්‍රය. මේ ධනාග්‍රය මේ 4.7 UF කන්ඩෙන්සර් එකේ ඍණාග්‍රයට පාස් කරගන්න ඕනි. කන්ඩෙන්සර් මයික් එකේ ඍණාග්‍රය කියන්නේ මේ චැසියට ගිහලා තියෙන මේ අග්‍ර ගිහලා තියෙන පින් එක නැත්නම් ඒ අග්‍රය අපි මේ දෙවෙනි ට්‍රාන්සිස්ටර් එකේ එමිටර් අග්‍රයට පාස් කරගන්න ඕනේ. දැන් මේ විදිහට පේනවා ඇති මේ D400 ට්‍රාන්සිස්ටරේ වම් අත පැත්තේ පින් එක එහෙම නැත්නම් එමිටර් පින් එක සහ අපි දැන් මේ කන්ඩෙන්සර් මයික් එක පාස් කරගත්ත ට්‍රාන්සිස්ටරේ වම් අත පැත්තේ පින් එක නැත්නම් එමිටර් අග්‍රය නිදහස තියෙනවා කියලා. ඉතින් මේ අග්‍ර දෙකට සම්බන්ධ කරගන්න ඕනේ. මම මේ විදිහට වයර් කැල්ලක් ආධාරයෙන් මෙන්න මේ පළවෙනි ට්‍රාන්සිස්ටරේ එමිටර් අග්‍රය සහ මේ D400 ට්‍රාන්සිස්ටරේ එමිටර් අග්‍රය එකට සම්බන්ධ කරගන්න. දැන් මේ විදිහට මේ සර්කිට් එකේ මේ LED වල ධනාග්‍ර පාස් කරගත්ත ස්ථානයට විදිහට තුවාල වයර් කැල්ල පාස් කරගන්න ඕනේ. ඒක තමයි මේ සර්කිට් එකට ධන විදුලිය ලබා දෙන ස්ථානය. කියන්නේ ධන වෝල්ට් 3ක් දෙන්න තැන තමයි. මෙන්න මේ D400 ට්‍රාන්සිස්ටර් එකේ එමිටර් අග්‍රයට වල පේනවා ඇති අපි මේ විදිහට කොළ පාට වයර් කැල්ල පාස් කරගත්තා. ඒ කියන්නේ මේ ට්‍රාන්සිස්ටර් දෙකෙන්ම එමිටර් අග්‍රය එකතු කරේ එතනට. ඒ D400 ට්‍රාන්සිස්ටර් එමිටර් අග්‍රයට මේ විදිහට කොළ පාට වයර් කැල්ල පාස් කරගන්න. එතන තමයි ඍණ 3 වෝල්ට් දෙන්නේ. ඒ කියන්නේ ඍණ විදුලිය දෙන්නේ එතනට. මෙන්න මේ විදිහට තමයි ඒක පරිපථ සටහන් තියෙන්නේ. අර වීඩියෝ එක වෙන විදිහට. අපි දැන් මේකට විදුලි සැපයීමක් දීලා ඔඩියෝ එකක් දීලා බලමු මේක ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. අන්න දැන් මේ විදිහට පරිපථයට වෝල්ට් 3ක විදුලිය සැපයලා තියෙනවා. ඒ වගේම මම මේ විදිහට ඔඩියෝ දෙන්න පොඩි ස්පීකර් එකක් ලැස්ති කරන් තියෙනවා. අපි දැන් මේකට ඔඩියෝ එකක් දීලා බලමු ලයිට් එකේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති විදිහට අපි දෙන ඔඩියෝ එකේ සද්ද අනුව ලයිට් වල වර්ණය වෙනස් වෙනවා. ඒ අනුව වර්ණ අඩු වැඩි වෙනවා.
ඉතින් මෙන්න මේ විදිහට තමයි අද වීඩියෝ එක ඉවරෙන්නේ. ඔයාලා මේ සඳහා ඔයාලා කැමති LED එකක් ඕනි වර්ණයක පාවිච්චි කරනවා නම් D313 වගේ ට්‍රාන්ස්මිටර් පාවිච්චි කරොත් එමෙ නම් LED 50ක් වගේ දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති ඊටම සරල වීඩියෝ එකක් තමයි මම අද මේ ටික කරන් ආවේ. වීඩියෝ හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරලා channel එක subscribe කරලා support එකක් දෙන්න. තවත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙමු.